Angels Touch මගේ channel එකට ඔන්න යනවාදත් ආදරෙන් පිළිගන්න මම රශ්මි. ඉතින් අද කොණ්ඩේට ආදරය කරන Angels වල වෙනම වෙනස්ම වීඩියෝ එකක් අරගෙන ආවා. ඒ තමයි කොණ්ඩේට මම රාත්‍රී කාලේදී කරන සත්කාරය මොකක්ද කියලා. ඉතින් අනිවාර්යෙන්ම පෝෂණීය හොඳ කොණ්ඩයක් අවශ්‍ය නම් ගණකම්. ඉතින් මේ සත්කාර උදේට සහ රාත්‍රියට කරන්න ඕන. එතනින් උදේටත් වඩා රාත්‍රී කාලේදී කොණ්ඩේට හොඳින් සාතු කරන්න ඕන. ඉතින් ඒක ගැන දැනගන්න ඕන නම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. පළවෙනිම දේ තමයි අපි කොණ්ඩේ හොඳින් කොම්බ් කරගන්න ඕන. ඉතින් මෙතෙන්දී ඒ ගැන මතක් කරන්න කලින් කියන්න ඕන කොම්බ් කරන එක විතර නෙමෙයි කොණ්ඩේ හොඳ පිරිසිදුව තියෙන්න ඕන. කුණු දූවිලින් තොරව හොඳට පිරිසිදුව තියෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා මාත් එක දිගටම ඉන්න කෙනෙක් නම් සතියකට 4 පාරක් ඔයිල් කරන්න සාතු කරන්න කොණ්ඩේට කියලා නේද? ආවම දවස් 4ක් හෝ 3ක් අපි අපේ කොණ්ඩේට සාතු කරන්න ඕන. කොණ්ඩේ හොඳට හොදලා කරලා පිරිසිදුව තියා ගන්න ඕන. දැන් මොන අද මම නාලා ඉන්නේ. අපිට හොඳට ෆෝම් කරගන්න ඕන කොණ්ඩේ. ඉතින් මෙතෙන්දී මේ වගේ පනාවක් නම් මම කියන්නේ නැහැ. මොකද මේකට ටිකක් හැදනා වැඩි. ඕන ගැට නැත්නම් මේ වගේ පනාවක් කමක් නැහැ. මම කියන්නේ මෙන්න මේ වගේ පනාවක් ගැන. දැති ලොකු පනාවක් ගැන. ඉතින් මම රැයට මුලින්ම කරන්නේ මගේ කොණ්ඩේ මම අනිවාර්යයෙන්ම මේ කරන දේවල් මේ විදිහට ලිහලා දැන් මම අද නාලේ ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කොණ්ඩේ අර ගැට ගතියට තියෙනවා. මුලින්ම මේම කොණ්ඩේ කොටස් දෙකකට වෙන් කරගෙන මේ කැඩෙන්නේ නැහැ ගැට තියෙනවා. දෙකකට වෙන් කරගෙන මෙහෙම යට ඉඳලා අතින් මුලින්ම ගැට ඉවත් කරගන්න ඕන. මෙතෙන්දී ඔයාලා කැමති නම් දෙයක් කරන්න පුළුවන්. සිලිකන් ඔයිල් නෙමෙයි. ඔයාලා පාවිච්චි කරන ඔයිල්. පොල් තෙල් හෝ ඔලිව් ඔයිල් හොඳයි. මොකද කළුදුරු ඔයිල් එකේ චුටි ස්මෙල් එකක් එනවා නේද? ඉතින් මම නම් ඔලිව් ඔයිල් බිඳුවක් අරගෙන හොඳට අතේ ගාලා මේ කොණ්ඩේ යට හරිය ගන්නවා. හෙට මට වෙනම අපේ පුතාගේ ෆොටෝ ෂූට් එක දෙන හින්දා මට ඒ වැඩේ අද කරන්න බෑ. ඉතින් එහෙම චුට්ටි බිඳුවක් අරන් හොඳට මේවා කරලා මෙන්න මේ විදිහට කොණ්ඩේ යට ටිකේ ඔයාලට ගන්න පුළුවන්. ඉතින් එහෙම කරද්දී කොණ්ඩේ වේලිලා නම් පැලෙන්නේ නැතිව අර කොණ්ඩේට ෂයින් එකක් එක්ක කොණ්ඩේ හොඳට තියාගන්න පුළුවන්. ගැට හොඳින් ඉවත් කරගන්නත් පුළුවන් එතකොට. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහා ඉඳලා මුළු කොණ්ඩෙම හොඳින් ගැට ඉවත් කරගන්න ඕන. ඉතින් මම ඔයාලට පේනවා ඇති ගස් 5ක් විතර ගැලවුණා. පේනවාද? ගස් 5ක් විතර ගැලවුණා. දැන් අනිත් පැත්තත් ඒ විදිහට කොම් කරගන්න ඕන. මේ පැත්තෙන් 5ක් විතර ගැලවුණා. මේ පැත්තෙන් 5ක් විතර ගැලවුණා. ඔක්කොම මෙච්චරක් ගැලවුණා. දෙකද? මෙන්න මෙච්චරක් තියෙනවා මේ. එතන ගස් 10ක් 15ක් විතර ඇති. කමක් නැහැ. ඒක නෝමල් ගාන. මේ වගේ කොණ්ඩයක් නැත්නම් ඒක ප්‍රශ්නයක් නේද? දැන් හොඳින් අපි මසාජ් කරගන්න ඕන. ඇඟිලි තුඩු වලින් හොඳට මසාජ් කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඉතින් එතෙන්දී අපේ මනසත් රිලැක්ස් වෙනවා. හොඳට මසාජ් කරගන්න ඕන. මසාජ් කරන විදි තියෙනවා. නමුත් මම මෙතෙන්දී එහෙම කිසිම විදියකට නෙමෙයි සාමාන්‍ය විදියට තමයි මසාජ් කරන්නේ. අර ගොඩාක් අත තද කරන්නේ නැතිව ඔළුවට දැනෙන විදියට මෙන්න මේ විදියට මසාජ් කරගන්න. විනාඩි වැඩි වෙලාවක් මසාජ් කරන්න පුළුවන් නම් ඒත් හොඳයි. මේ විදියට විනාඩියක් විතර මසාජ් කරලා ඊට පස්සේ ඔළුව පල්ලෙහාට තියලා ආයි මසාජ් කරන්න ඕන. දැන් කොම් කරගන්න. ඔන්න
ඔය ස්ටෙප් ටික ඔන්න ඔය ස්ටෙප් ටික මම අනිවාර්යෙන්ම රැට කරනවා. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති කොණ්ඩෙට මොන වගේ ෂයින් එකක්ද. ඒ වගේම හොඳ පෝෂණයක් ඇවිල්ලා අර මසාජ් කරන එකෙන් හොඳට ඔළුවේ ලේ ගමන සිද්ධ වෙන හින්දා කොණ්ඩේ හොඳින් පෝෂණය කරගන්න පුළුවන්. ඉතින් දැන් බලමු කොණ්ඩේ මොන වගේද යන්නේ කියලා. ඔන්න ඉතින් දැක්කද? ගහක්වත් ආවේ නැහැ. ප්‍රධානම දේ තමයි හිතේ විශ්වාසයෙන් මේ පියවරවන් ටික හැමදාම කරගෙන යන්න ඕන. කොනිදින් දවසක් දෙකක් කරා කියලා ප්‍රතිඵල හම්බ වෙන්නේ නැහැ. කොණ්ඩේට ලස්සන කොණ්ඩයකට ආදරය කරනවා නම් ඔයා ප්‍රමාද නෑ. ඔයාට ඒ වගේ ලස්සන කොණ්ඩයක් ගන්න පුළුවන්. හැබැයි ටිකක් මහන්සි වෙන්න වෙනවා. කැපකිරීම කරන්න වෙනවා. දැන් ඔයාට පුළුවන් වගේ කැමැත්ත අනුව කොණ්ඩ දෙකක් ගොතන්න, තනි කොණ්ඩයක් ගොතන්න ඕනම දෙයක් කරන්න. විශේෂම දේ තමයි කොණ්ඩේ මේ විදිහට වනාගෙන නිදාගන්න එපා. එතකොට කොණ්ඩේ ඉක්මනින්ම අපි හින්ද ගියාම එක විදිහකට ඉන්නේ නැහැනේ. මම නම් දඟලනවා. මේ සමහර කට්ටිය නිම කොට්ටේ උඩට කොණ්ඩේ දාගෙන නිදා ගන්නවා. ඉතින් ඒ විදිහට කොණ්ඩේ වඩාගෙන නිදා ගන්න එපා. කොණ්ඩේ ගොතන්න. එහෙම නැතිනම් අර මම කලින් වීඩියෝ එකේ කරලා දෙනවා මෙතෙන්ට බන් එකක් බඳින්න. ඒක තමයි මම කරන විදිය. මොකද පුතාත් එක්ක බෑ කොණ්ඩේ ගොතන්න. එයා අදිනවා, කඩනවා, කොණ්ඩේ විකනවා එයා. කොණ්ඩගස් කඩනවා කටින්. ඉතින් මේ ඒ හින්දාන කොණ්ඩේ ආරක්ෂා කරගෙන මම මෙතෙන්ට බන් එකක් බඳින එක තමයි කරන්නේ. ඉතින් ඔන්න ඔය ස්ටෙප් ටික මම අනිවාර්යයෙන්ම රැට කරනවා. කවදාවත් රැට ඔයිල් කරලා නිදාගන්නේ නැහැ. එහෙම තියන්නෙත් නැහැ. හැමදාම මේ පියවරන් ටික කරනවා. ඉතින් ගොඩාක් හොඳයි. අනිකේ කොළුවට හොඳ රිලැක්ස් එකක් ලැබෙනවා. ඔය ස්ටෙප් ටික කරලා ඔයාලා පුළා ලස්සන කොණ්ඩයක් ලබා ගන්න. එහෙනම් එන්ජොයි. ඉක්මනින්ම ලස්සන වීඩියෝ එකකින් එන්නම්. පුතාගේ බර්ත්ඩේ එකට විශ් කරලා තිබ්බ හැම එන්ජි කෙනෙක්ටම thank you so much. අය වගේ ලස්සන වීඩියෝ එකකින් එනකම් පරිස්සමින් සතුටින් ඉන්න ගිහින් එන්න.